මේ ධනිය සිටු පුත්‍රයාට හිටිය ගවයෝ 30,000ක්, එළදෙන්නෝ 27,000ක්. එතකොට පැට්ටුත් එක්ක ගත්තොත් 60,000ක් විතර ගව පට්ටිය. එතකොට මේ ගවයෝ ගේ කිරි දෝමින් ඒවා වෙළෙන්දම් කරමින්, ඒ වගේම මී කිරි ගනිමින්, මී කිරි මුදවලා ඒ වගේම ජීවත් වෙමින්, සීසාන කටයුතු වලට ගවයෝ යොදවමින් බොහෝ ධනය පැද්දුවා. මේ ධනිය හරි කරුණාවන්ත කෙනෙක්. ඊට පස්සේ ඒ කාලේ ගවයෝ අරගෙන තැනින් තැන තනකොළ තියෙන තැන් තනකොළ කපාගෙන ඇවිල්ලා දානවා කියලා 60,000කට මෙහෙම කරන්න බෑ. එතකොට කරන්නේ තනකොළ තියෙන ගංගා ඉවුරු දූපත් වලට ගවයෝ දානවා එහෙම. ඊට පස්සේ ඒ ගවයන් ටික වට කරලා ගාල් හදලා මේ රකිනවා. තැනින් තැනට අට්ටාල ගහගෙන යනවා. එතකොට කාලෙන් කාලට ඇවිල්ලා ප්‍රධාන සිටු මැදුරේ වාසය කරනවා. ඉතින් ධනිය ගෝපක තරුණ වියේම කසාද බැඳා. සිතෙන්වත් ස්වාමියා ඉක්මවා යන්නේ නැති සොඳුරු බිරිඳක් ලැබුණා. ඈ ගෝපිකා. ඈ ආදරේ සෙනෙහසෙන් මොවුන් වාසය කළා. යන සෑම තැනකටම ගෝපිකත් ගෙන්නගෙන යන්නේ. ඉතින් මොවුන්ට දරුවන් ලැබුණා පුතාලා 7 දෙනයි, දූවරු 7 දෙනයි. තුරුණු වියට පැමිණි දරුවන්ට විවාහ කරලා දුන්නා. තාම කෙල්ලෝ ටික විවාහ කරලා නෑ. මේ පිරිසත් අරගෙන මහී ගංගාවේ ඉවුරේ තිබුණ තනකොළ පිරුණ දූපතක නිවහන් හදාගෙන ගවයන් රකිමින් මේ කාලය ගත කළා. ගත කරලා ඒ කාලේ වැස්ස එනකොට පායනකොට දැනගන්න ක්‍රමයක් තිබ්බා. ඒ තමයි වැස්ස කාලෙට කුරුල්ලෝ කූඩු හදන්නේ උඩම. ගහක උඩ තමයි කූඩු හදන්නේ. ඊළඟට කකුළුවෝ වැස්ස කාලෙට බෙන හදන්නේ ගම් ඉවුරේ හෝ පොකුණේ ඉඳලා හෝ ගොඩාක් උඩක. ඉවුරේ උඩම තමයි ගුල් හදන්නේ. එතකොට කකුළුවෝ බෙන උඩම හදා ගන්නවා නම්, කුරුල්ලෝ කූඩු උඩම හදා ගන්නවා නම් ගහක, මිනිස්සු දැනගන්නවා ඉදිරියට වැස්ස කාලේ එනවා කියලා. ධනිය දැනගත්ත දැන් වැස්ස කාලේ. එතකොට කලින්ම මෙයා මොකද කළේ? කල් තබා ගන්න පුළුවන් විදියට තනකොළ පිදුරු වෙනම ගබඩා කරලා, ගවයෝ ගැට ගහලා, ඊළඟට දුම් ගහලා මැසි මදුරුවෝ දුරු කරලා, ඊළඟට ගවයන්ට බෙහෙත් හේත් කරලා, පොඩි පැටවුන්ට කිරි දීලා, ඒ ඔක්කොම කරලා, වැඩ කරන අයටත් ඔක්කොටම දැන් මෙයා යටතේ වැඩ කරන අය ඉන්නවනේ. ඒ අයට හවා වෙනකොට හොඳට කන්න බොන්න හරි ගස්සලා, ගිනි මැල දල්වලා, ඒ ඔක්කොම කරලා සැනසිල්ලේ ඇඳේ බුදිය ගත්තා. සැනසිල්ලේ මෙහෙම ඇඳේ නිදාගෙන ඉන්නකොට ධනිය ගෝපකට විදුලි හඬ ඇහුණා. මේ අකුණු සැර. ඊට පස්සේ වහින්න ලැහැත්ති. අහස කළු වුණා. හවහ. ධනියට හිතුණා කමක් නෑ. වැඩ ඔක්කොමත් ඉවරයි නම් කරන්න වැඩකුත් නැත්තම් වැස්සට මොකෝ. ඉතින් ඒ නිසා ධනිය හයියෙන් කාමරේ ඉඳලා කවියක් කියනවා. ඒ තමයි මම ආහාර උයලා තියෙන්නේ, බත උයලා තියෙන්නේ, කිරි දෝලා තියෙන්නේ. මම මහී ගන්තෙර අපි සියලු දෙනා එකට ඉන්නේ. මගේ කුටිය හොඳට වහලා මම ගිනි දල්වලා තියෙන්නේ. එම්බා වලාවෙනි කැමතිනම් වැසි වසිනු මැන. මේ කියපු කවිය එතන ඉඳලා යොදුන් 700 දිවුරන් විහිරේ වැඩ හිටපු බුදුරජාණන් වහන්සේට දිව්‍ය ශ්‍රවණයට ඇහුණා ළඟ ඉන්න කෙනෙක් කියනවා. එසැනින් බුදුරජාණන් වහන්සේ දුටුවා මේ ධනිය කොච්චර සතුටු වුණත් මේ වැස්ස වැඩි වෙච්ච ගමන් ඔය මහී ගංගාව සම්පූර්ණයෙන් උතුරලා ගිහිල්ලා ධනියගේ සම්පූර්ණයෙන්ම සියලු දෙනාම ගහගෙන යනවා. හෙට එක සිද්ධ වෙනවා. බුදුරජාණන් වහන්සේ අඳුරේ දල්වන ලද පහනක් වගේ කාශ්‍යප බුද්ධ ශාසනයේ තුනුරුවන් ඇසුරු කරගෙන කරපු පින් ටික දුටුවා. නිවන් දකින්න තිබ්බ කැමැත්ත සංසාරේ පුරුදු කරපු හැටි දුටුවා. දැකලා බුදුරජාණන් වහන්සේ දෙවුරන් වෙහෙරෙන් අතුරුදහන් වෙලා කවි කියා ඉන්න ධනියගේ ගෙදර මුදුනේ වහලේ පහළ වුණා. දැන් ධනිය ඇඳේ පෙරලිලා කවි කියනවා. ඒ ගෙදර වහලට උඩින් බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. ධනියට පේන්නේ නෑ. එයින් විදුලි කොටනවා. වැස්සට පෙර නිමිති වූ සීතල සුළඟ හමනවා. අඳුර පැතිරීගෙන යනවා. ඝන රන් කඳක් බඳු බුදුරජාණන් වහන්සේ රශ්මි ධාරාවෙන් වැඩ සිටිනවා. බුදුරජාණන් වහන්සේ අහසේ ඉඳලා කවියක් කියනවා. ක්‍රෝධය නසා දැමුවෙමි. ක්‍රෝධය මම නසා දැමූ කෙනෙක්. මහී ගන්තෙර මම හුදකලාවේ වසනවා. දැන් ධනිය වාසය කරන්නේ අඹදරුවොත් එක්ක, ගෝපාලයොත් එක්ක, ගවයෝ 60,000ක් එක්ක. මහී ගන්තෙර මම. වසමි හුදකලා වෙනවා. මං තනියෙන් ඉන්නේ. විවර කළ කුටිය තුල නිවන ලද ගිනි දෑත. දනිය සතුටු වුණේ ඒ ගෙදර වහලා දැල්වෙන ගින්දර නිවෙන්නේ නෑ ගේ වහලා නිසා. ගින්දර නිවලා නම් කුටියත් ඇරලා නම් මොකකින් තෙමෙන්නද? විවර කළ කුටිය කිව්වේ බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ වහගන්න දෙයක් නෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ විවෘතයි. ඇතුලේ කෙලෙස් ගිනි දල්වගෙන නෑ. දනිය ගැඟ හිරිවැටිලා ගියා. සොඳුරු හඬට ආස හිතුණා. මේ කොහෙන්ද එන හඬක් කියලා හිතා ගන්න බැරි වුණා. ඒ හඬට වශී වුණා. ඒ අර්ථයට වශී වුණා. නමුත් දනිය දන්නවා මං මේක කිව්වොත් තමයි ඊළඟ හඬ එන්නේ. ඒ නිසා දනිය ආයෙ කවියක් කිව්වා. ලේ උරන රුදුරු මැසි මදුරු නැත. නැගුණු ලා තන පඳුරු ගොන්නු කති. වැසි දහර වැටෙන විට ඉවසත්ය ඔවුන්ය. එම්බා වලාවෙනි කැමතිනම් වසි වසිනු මැන. දැන් මේ ගව පට්ටියකනේ ඉන්නේ. ඔවුන්ට කන්ට ඕන තරම් ලා තන පඳුරු තියෙනවා. මහා වැස්සක් ආවත් වතුර වැටෙනකොට මේ ගවයන්ට හොඳට ඒවා ඉවසන්න පුළුවන්. ඉතින් වැස්ස ආවට මොකෝ? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මනා ලෙස සකස් කළ පහුර බැඳ නිමාවිය. සැඩ පහර සිඳලමින් එතෙර වී හමාරය. නොමැත පහුරෙන් යළි මෙමට ගත හැකි වැඩක්. එම්බා වලාවෙනි කැමැති නම් වසි වසිනු මැන. අනේ මගේ බුදුරජාණන් වහන්සේ මේ කවි කියන්නේ තවත් කෙනෙක් නිවන් දක්වන්න. නිවන කරා රැගෙන යන්න. ගංගාවෙන් එතෙර වෙන්න පහුරක් බැඳ බැඳ ඉන්න කෙනෙකුට වැස්සක් ආවොත් පහුර බැඳ ගන්නත් බෑ. ගඟේ වතුරත් වැඩි වෙනවා, ඉවරයි. බුදුරජාණන් වහන්සේ දේශනා කළා මනා ලෙස සකස් කළ පහුර බැඳ නිමාවිය. ආර්ය අෂ්ටාංග මාර්ගයේ මම අනුගමනය කළා. සැඩපහර සිඳලමින් එතෙර වී හමාරය. ඒ ආර්ය අෂ්ටාංග මාර්ගයේ නැමැති පහුරෙන් කාමෝඝ භවෝඝ අවිජ්ජාෝඝ සහිත සැඩපහර සිඳගෙන මම එතරට ගියා. දැන් දනියට හිතා ගන්න බෑ. දනිය කියනවා ලෝල නැති ගෝපිකා කීකරුය මට ඉතා. මේ ගෝපිකා ලෝල නෑ. ලෝල නෑ කියන්නේ වෙන පිරිමින්ට පෙරේත නෑ. කන එකට පෙරේත නෑ. අරක දියන් මේක දියන් කියලා ඉල්ල ඉල්ල ඒවට පෙරේත නෑ. එච්චර හොඳයි ගෝපිකා. ඊළඟට එයා හරි කීකරුයි. දීඝරත්තං සංවාසියා මනාප. බොහෝ කාලයක් ඈ සමගනේ වාසය කරන්නේ. ඈ මට ඉතාමත් මනාපයි. ඇගේ කිසි දොසක් නම් නොමා අසමි කිසි දිනක. ඉතින් ඒ වාගේ හොඳ බිරිඳක් සිටින මට කිසි දුකක් නෑ. ඉතින් මේ වැස්ස වැස්සට මොකෝ? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා භව දුකින් මිදුණ සිත කීකරුය මට ඉතා, බොහෝ කල් වැඩු නිසා දමනයයි මට ඉතා. සිතේ කිසි දොසක් නම් නොම දකිමි කිසි දිනක. එම්බා වලාවෙනි කැමැති නම් වැසි වසිනු මැන. දනිය කියනවා හරි හම්බ කරගත්ත මගේ දෙය කින් යැපෙමි. මා ලෙසම දරුවෝද ලෙඩ දුකින් තොර යෝය. ඔවුන්ගේ කිසි දොසක් නොම අසමි කිසි දිනක. එම්බා වලාවෙනි කැමැති නම් වැසි වසිනු මැන. දනිය කියනවා හරි හම්බ කරගත්ත මගේ දෙයකින් මං යැපෙන්නේ, මං කාටවත් ණය වෙලා නෑ. ඉතින් මම එහෙම සැනසෙල්ලේ ඉන්න මට වැස්ස ආවට මොකෝ? ආකාසි වැඩ ඉන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කාගේවත් ළඟ මෙමා වැඩ කරන්නෙක් නොවෙමි. වැඩ රහිත කෙනෙක් ලෙස සැරිසරමි සියලු ලොව. හම්බ කරනා යමක් අවැසි නැත මට කිසි. එම්බා වලාවෙනි කැමැති නම් වැසි වසිනු මැන. දනිය ගව පට්ටිය 60,000ක් නඩත්තු කරන්න ඕන. උන් ලෙඩ වුණාම සාත්තු සප්පායම් කරන්න ඕන. ලේසිද ගවයෝ 60,000ක් නඩත්තු කරනවා කියන්නේ? කවි ටික හොඳට අහගෙන ඉන්නවා ගෝපිකා. දනිය තව තව කියනවා මේක තේරුම් ගන්න. තරුණ වස් සෝද වෙති, චූටි පැටවුන්ද වෙති, ගැප් දරන දෙනුන් වෙති, පට්ටි ගවයන්ද වෙති, එම්බා වලාවෙනි කැමැති නම් වැසි වසිනු මැන. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තරුණ වස් සෝද නැත, චූටි පැටවුන්ද නැත, ගැප් දරන දෙනුන් නැත, පට්ටි ගවයන්ද නැත, වැඩුණු ගවයන් ඇතුළු මහා වස් සෝද නැත, එම්බා වලාවෙනි කැමැති නම් වැසි වසිනු මැන. දනිය කියනවා නොසෙල්වෙන ලෙස කණුද හොඳින් සිටුවා තිබේ. මුදු තනින් කළ සොඳුරු කඹ වලින් බැඳ තිබේ. චූටි පැටවුන්ට එය සිඳලන්ට නොහැකිමය. එම්බා වලාවෙනි කැමැති නම් වැසි වසිනු මැන. බුදුරජාණන් වහන්සේ වදාළා හැම බැඳුම් බිඳ දමා මහා වස්සෙකු විලස ඈත් රජෙක් සිඳ දමන දි รา ගිය වැලක් ලෙස නොඑන්නෙමි යළිත් මම මව් කුසක නිදන්නට. එම්බා වලාවෙන් කැමති නම් වස වැසෙනවා. මෙහෙම කියනකොටම තැනින් තැනින් පොද වැස්ස වැටුණා. මහා විදුලි කොටන්න ගත්තා. මහා සුළඟක් හමාගෙන ගියා. විස්මිත හඬ එන දිශාව කොහෙටද කියලා දනිය ගෝපිකා එළියට ආවා කුටීරයෙන්. සරත් කාලේ අහසේ තියෙන හිරු මඬල වගේ. පුන් පෝය දවසට වලාකුළු රහිත අහසේ සඳ මඬල වගේ. බුදුරජාණන් වහන්සේ ආකාශයේ වැඩ ඉන්නවා. බුදුරජාණන් වහන්සේ දිහා බලාගත්තා. අත් දෙක එකතු කරගත්තා. ශාස්තෘන් වහන්සේ අපි උදෙසා වැඩලා. දනිය කියනවා ගෝපිකා මහා මුනිදුන් වැඩලා. කියනවා මට පුදුම ලාභයක්. මහා මුනිදුනි අපි ඔබ වහන්සේ සරණ යනවා. මමත් මාගේ ගෝපිකත් බුදුරජාණන් වහන්සේ ළඟ පැවිදි වෙනවා. බඹසර රකින්න ඕනේ. බාධා පිණිස පවතින බලවේගය ආවා ඒ සැණින්. කවි කුමාරයා. එයා කියනවා ආකාශේ ඉඳලා හරක බාන ඉන්න කෙනා, දරුවෝ ඉන්න කෙනා, කෙලිස් තියෙන කෙනා සන්තෝෂෙන් ඉන්නේ. ඔය නිකෙලෙස් වෙනවා කියන එක මහා දුකක්, මහා පාළුවක්, තනිකමක්, එපා වෙන දෙයක්. ඕක කරන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ දනියට බණ කියනවා. බුදුරජාණන් වහන්සේ ඒ කාරණාවම අල්ලගෙන දනියගේ සහ ගෝපිකාගේ හිත හොඳට වැදිලා තියෙන දැන්. ඒ කාරණාවම අල්ලගෙන බුදුරජාණන් වහන්සේ දේශනා කළා ශෝක වෙයි පුතුන් නිසා ලොවේ පුතුන් සිටින කෙනා. ගව හිමි දුක් වෙයි එලෙසින් හරක බාන සිටින නිසා. මිනිසා හට කෙලෙස් වලින් ශෝකයමයි උපදින්නේ. යමෙක් කෙලෙස් රහිත වේද ඔහු ශෝකයෙන් නොඅසන්නේ කියලා බුදුරජාණන් වහන්සේ නිකෙලෙස් භවයේ ආනිසංස කියනකොට ඒ මොහොතේම මාරයා ඉදිරියේම දනියයි ගෝපිකයි අරහත්ත්වයට පත් වුණා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඒ මොහොතේම ආකාශයෙන් දිවුරන් වෙරට වඩිනවා. ඒ දෙන්න අරහ මේ ඒ භික්ෂු භාවයෙන් පැවිදි වෙනවා. ඊට පස්සේ වැස්ස ඉවර වෙන්න කලින් ඒ සියලු පිරිස ඒ භූමියෙන් අයින් වෙනවා. වැස්ස ඉවර වුණාට පස්සේ දනිය රහතන් වහන්සේ සහ ගෝපිකා රහත් තෙරණිය ඒ ප්‍රදේශයේ රහතුන්ගේ භූමියක් බවට පත් කරනවා. ශාස්තෘ සම්පත්තියෙන් සැනසුණු හැටි දුටුවාද? බුදුරජාණන් වහන්සේ පහළ නොවුණා නම් දනියත් කවි කියාම සැඩ පහරට ගහගෙන යයි. මේ ගව ගාලක් මැද හරක් ගොඩක් මැද නිවන් දැක්කනේ. මහා වැස්සේ හරක් ගොඩක් මැද මාරයා පෙනි පෙනී නිවන් දැක්කනේ. ඒ භාග්‍යවතුන් වහන්සේ කොයිතරම් ආශ්චර්යද. ඒ බුදුරජාණන් වහන්සේ දිවි හිමියෙන් දිවි තිබෙන තුරු නිවන් දකින තුරු මම බුදුරජාණන් වහන්සේ සරණ යනවා කියලා හිතන්න..